හායි කට්ටියන්ට කොහොමද? ඉතින් අද සෙනසුරාදා දවසනේ. අද මම පොඩි කෑමක් හදන්නේ. ඉසුරු ආසම දෙයක් තමයි. අද හවස් රෑ කෑමට මම ලින්න මාළු හදනවා. ලින්න මාළු මිරිසට තමයි මම අද හදන්නේ. ඉතින් එයත් ආසයි ඒවට. ඉතින් ලින්න මාළු හදලා සුදුබත් හදනවා. කීරි සම්බා එක. ඉතින් මම දැන් හදන්නේ ලින්න මාළු ටික හදන්න මිරිසට. එහෙනම් ඉතින් අපි යම් මාළු ටික ඉක්මනට සෝද ගන්න. ඔන්න යාළුවනේ මාළු ටික ගත්තාම මාළු වල පිළිගඳයිනේ. ඉතින් මාළු වල පිළිගඳ යන්න හොඳම ක්‍රමය තමයි මාළු ටික සෝදගන්නදී මාළු ටිකට ගොරක කෑල්ලකුයි හොඳට ලුණු ටිකකුයි දාලිවලා කහ ටිකකුත් දාන්න. මේ ටික දාලා හොඳට මාළු වගේ කොරල් පොතු යන්න හොඳට අතුල්ලන්න ලුණු දාලා. ඒ විතරක් නෙමෙයි ගොරක කෑල්ලනුත් හොඳට අතුල්ලන්න. ඔයාලා එකපාරක් කරලා බලන්නකෝ. මාළුවන්ගේ පිළිගඳ ඇත්තම නැහැ. හිතා ගන්නත් බෑ මේක. මං ඒ විදිහට තමයි හැමදාම වගේ මාළු හදන්නේ. ලුණු ටිකක් දාන්න. කහ පොඩ්ඩක්. ගම්මිරිස් කුඩු ගම්මිරිස් කුඩු කරගත්තා තියෙනවා. ගම්මිරිස් කුඩු වැඩි කුඩු දාන්න. මොකද මාළු හොඳට සැලට තියෙනවනේ. ගම්මිරිස් කුඩු මිරිස් කුඩු දාලා මේකට දාන්න ඕනේ සියඹල ටිකක්. මම තමයි සියඹල වගේ පොඩි කෑල්ලක් සියඹල. ඊට පස්සේ මේ මාළු එක මිශ්‍ර කරනවා. මේ දාපු ටික පහ ටික ඔක්කොම ටික. ඊට පස්සේ අපි හදා ගන්න ඕනේ රම්පේ කරපිංචා. ඒ අවශ්‍ය දේවල් ටික අපි කපලා ලුණු රම්පේ කරපිංචා සුදු ලුණු ටික අපි හදා ගන්න ඕනේ. ඊට පස්සේ අපිට තියෙන්නේ මාළු ටික.